කාලේ. අපෝ ඔය මෛත්‍රී බුදුහාමුදුරුවෝ නෙමෙයි එහාට බොහොම එහා කාලයක් යයි. පාරමී ගොඩක් පුරන්න තියෙනවද? එහෙනම් පාරමී පුරන්න ඕන බොහොම තාම ඉතින් මම ඉතින් බොහොම එච්චර නොදියුණු තත්ත්වයක නෙවෙයි ඉන්නේ. හොඳයි. නැවත ඊළඟ භවයේදී ඉන්දියාවේ දඹදිව නෑ නෑ ඊළඟ භවයේ මං ලංකාවේ ඉපදින්නේ. ඒ කුමන අධ්‍යාපන අංශයට සම්බන්ධ මොකක් හරි එහෙම එකක් වෙනවයි කියලා නාඩි වාක්‍යය නම් කියලා තියෙනවා. ඒ කියන්නේත් වෙන්න පුළුවන් එක. ඒක වෙනස් වෙන්නත් පුළුවන්. මේ මොනවා වෙයිද කියන්න බෑ. ඉතින් මේ ළඟ ආත්මය මේ වැඩි අවුරුදු වැඩි ගණනක් යන්න ඉස්සෙල්ලා මැරුණොත් ලංකාවේ එක්තරා තැනක මං උපදිනවා. ඒක දැනට කරගෙන තියෙනවා. එහෙම නැතුව බොහෝ කලක් ගත වුණොත් ඊළඟ ආත්ම භාවයේ තීන්දුව කරගන්නේ ඒ ඒ කාලයේදී. ඒක කියන්න බෑ.